හොඳයි සියලු දෙනාම ආදරෙන් පිළිගන්න මගේ YouTube channel එකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ brandcrowd.com ගැන. තාම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. brandcrowd.com කියන්නේ අපිට පුළුවන් logos හදලා website එකේ sell කරන්න දාන්න. ඉතින් මේ brandcrowd.com එකේ අපිට logos හදන එකේ සීමා අපිට upload කරන ප්‍රමාණය සීමාවක් නැහැ. ඉතින් අපිට ඇති වෙනකන් logos දාන්න පුළුවන්, sell වෙන්න දාන්න පුළුවන්. ඉතින් ඒ ගැන අපි කතා කරමු screen record එකත් එක්ක. හොඳයි brandcrowd website එකට ගියොත් ඔයාලට මුලින්ම දකින්න හම්බ වෙන්නේ brandcrowd.com කියන URL එකේ. ඉතින් මේ විදිහට තමයි ඔයාලට දකින්න හම්බ වෙන්නේ. ඉතින් මේකෙදි අපි කරන්නේ logos sell කරන එක. අපිට පුළුවන් logos buy කරන කට්ටියට buy කරන්නත් පුළුවන්. හැබැයි අපිට පුළුවන් මේකෙදි logos sell කරන්න. ඉතින් මේ වෙබ්සයිට් එකට මෙහෙම ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන sell designs කියලා තියෙනවා. මේක ක්ලික් කරන්න. ඉතින් sell design කියන එක ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මේ විදිහට බලන්න අප්ලෝඩ් කරන්න ඕනේ ඩිසයින් එක. ඊළඟට sell කරන්න පුළුවන්, සල්ලි හොයන්න පුළුවන් කියලා තියෙන්නේ. ඉතින් අපි දන්න Fiverr වගේ වෙබ්සයිට් එක සාමාන්‍යයෙන් කමිෂන් එක $100ට 20ක් විතර වෙනවා. brandcrowd එකේ කමිෂන් එක 130ක් වෙනවා. ඉතින් මේ විදිහට ගියාම මෙතන get started now කියන බටන් එක ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා පස්සේ මෙතන details ටිකක් අහනවා. ඒ ටික fill කරන්න තියෙන email address එක, password එක සහ මෙතන I wanna buy logo design logo කියලා තියෙනවා. ඉතින් ඔයා කරන්න ඕනේ යාම designer කියන එක select කරලා මෙතන කැමති නම් අපිට ඔයාලට display වෙන්න username එකක් දෙන්න පුළුවන්. Fiverr වල තියෙන username එක වගේ තමයි username එකක් දෙන්න පුළුවන්. නැත්නම් අවුලක් නැහැ, join now click කරන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ email එකක් ඔයාගේ email address එකට එනවා. අතන දුන්න එකට. ඒකෙන් active කරන්න මෙන්න මේ වගේ mail එකක් එයි. ඒක click කරලා active කරන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මේ account එක හදලා තියෙන්නේ 2015 දී. මෙතනදී පේනවා ඉතින් 2015 දී පස්සේ 15 ඉඳන් මම කරපු ඩිසයින් සමහරක් වෙලාවට මේකට අප්ලෝඩ් කරා. මම design crowd කියන වෙබ්සයිට් එක තමයි වැඩිපුර logo design contest වලට join වුණේ. ඉතින් ඒ contest වලින් අයින් කරන logos ටික මම එකතු කරලා මේ brandcrowd කියන වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරා 2015 දී. ඉතින් මේකේ වුණ අනිත් දේ තමයි ඉතින් මට අහම්බෙන් මාස කිහිපයකට කලින් ඔෆර් එකක් ආවා. මට logo එකක් මම buy කරන්න කැමති වගේ logo එක buy කරන්න කැමති. ඉතින් $20කට තමයි එයා buy කරන්න හලා තිබ්බේ. ඉතින් මට අහම්බෙන් තමයි මේක මට බලන්න පුළුවන් වුණේ. හේතුව තමයි මේ මම දීලා තිබුණේ මගේ වෙනම email address එකක් මේකට. ඉතින් නිතරම බලන්න නැති email address එකක්. ඉතින් මට තේරුණා ඒකට email කලින් එන්නේ නැති කියලා. ඉතින් මම මේ offer එක ආවට පස්සේ මම නිකන් email search කරලා බැලුවා. කොහොම හරි මේක $20කට තමයි මට ඇවිල්ලා තිබ්බේ logo එක මට sell කරන්න. මම කලින් කිව්වා වගේ account එකක් හදලා ඔයාලට තියෙන්නේ logo sell කරන්න දාන්න. මම ඒක ගැන ඉස්සර තව පොඩ්ඩකින් කතා කරන්න. ඉතින් මේ විදිහට මම logo එක මෙයා අහලා තිබ්බ $20කට කැමතිද කියලා. ඉතින් මම mail එක බැලුවට පස්සේ මම හිතුවා අයියෝ පොඩි ගාණක් උනාට මම නිකන් හම්බෙන ගාණක් නේ, ඒකෙන් ප්‍රශ්නයක් නැහැ නේ කියලා මම ඕකේ කියලා කිව්වා. ඉතින් ඊට පස්සේ ඒකෙන් හම්බුණ කමිෂන් එකක් තියෙනවා අපිට 130ක් අයින් කරන්න වෙනවා. ඉතින් $14ක් තියෙනවා account එකේ. එතනින් එහාට ගියාම මම එදා පොඩ්ඩක් බැලුවා මොකද්ද මේ මට මීට කලින් offers ඇවිල්ලාද. ඒ වගේ දේවල් මම බැලුවා. ඒ බලද්දි තමයි මට තේරුණ දේ තමයි මට offers ඇවිල්ලා තියෙනවා. මම මේ කොළ පාට දාලා තියෙන stars වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ new offer එකක් ඇවිල්ලා තියෙනවා. මෙතනින් ඇවිල්ලා තියෙනවා logo එකකට $20කට. එතනින් එහාට ගියාම මේක තව එකක් ඇවිල්ලා දැන් $1කටත් අහලා තියෙනවා සමහරු. එතනින් එහාට ගියාම මෙතන $50යි. හොඳයි ටිකක් පල්ලෙහාට ගියාම පේනවා ඇති සමහර logos වලට $399ක විතර ගාණක් අහලා තියෙනවා buy කරන්න. ඒ ගාණට කැමතිද කියලා. ඉතින් මේ email එක මම දැක්කේ නැහැ. ඒ වගේම තමයි එතනින් එහාට ගියාම තව email එකක් ඇවිල්ලා තිබුණා $499කට අහලා. ඉතින් මේ email එකත් මම දැක්කේ නැහැ මොකද උනේ කියලා. මොකද මට reply කරගන්නත් බැරි වුණා. හැබැයි මේ email එක මිස් වුණා. ඉතින් ඊට පස්සේ ගත්තම මම මේකේ තිබ්බ මේ email ටික පොඩ්ඩක් බලලා මට තේරුණා මොනවා හරි sales කරන්න පුළුවන් කියලා. ඉතින් මම ඔයාලටත් කියන්නේ මම account එක පෙන්නන්නම්. පොඩි දෙයක් ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා අර විදිහට account එක හදුවට පස්සේ
මේ තියන්නේ මෙයාලාට අපිට පුළුවන් ලෝගෝස් ටික අප්ලෝඩ් කරන්න හරිම ලේසි. මෙතන අප්ලෝඩ් ලෝගෝ කියන තැනට ගිහිල්ලා මෙතන ලෝගෝ එකේ ඩීටේල්ස් ටික, ලෝගෝ එක නම, ඒ වගේ දේවල් ටික අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මෙතන ලෝගෝ නේම් එක, ඉතින් මෙතන මොකක්ද කැටගරි එක, ඊළඟට පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් අපිට දෙන්න ඕනි. ලෝගෝ එක මොකක්ද, මොන වගේද අදාළ වෙන්නේ කියලා. ඊළඟට ටැක්ස් ටික දෙන්න ඕනි. ටැක්ස් ටික කියන්නේ මේක බිස්නස්ද මොන වගේද, ඒ වගේ මෙතන තියෙන උදාහරණයක් විදියට මොන වගේ ලෝගෝස්ද, පොඩි පොඩි කීවර්ඩ්ස් ටිකක් දෙන්න තියෙන්නේ. ඉතින් කලර් එකක් දෙන්න පුළුවන් පොඩ්ඩක් මේ ලෝගෝ එකේ මොන කලර් එකද වගේ දේවල්. ඉතින් for sale ඔන්න ඔය වගේ දේවල් ටිකක් තියෙනවා. මේ සේල් කරන්න නැතුවත් අපිට දාලා තියන්න පුළුවන්. මේ අපිට දාලා තියන්න පුළුවන් සේල් කරන්න නැතුවත් ලෝගෝස් පෝර්ට්ෆෝලියෝ එකට විතරක්. ඉතින් මේ තියන්නේ ඒ විදිහට. ඉතින් මිනිමම් ප්‍රයිස් එක $49. ඒ කියන්නේ අඩුම අවම ගාන $49 දාන්න පුළුවන් අපිට. ඉතින් එහෙම දාලා තියෙන බල මෙතනදී අපිට කැමති නම් ඩොමයින් එකක් ඇඩ් කරන්නත් පුළුවන්. මේක කියන්නේ අපිට පුළුවන් ඩොමයින් එකක් බයි කරලා ඒ නමටම හදන්න. ඉතින් මෙතන next step ගිහිල්ලා ෆයිල් ටික අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඉතින් ෆයිල් ටික අප්ලෝඩ් කරද්දී ඔයාලට පුළුවන් මොකක් එකත් එක්ක අප්ලෝඩ් කරන්න. මම හිතනවා ඔයාලා මේක ඉන්ට්‍රස්ට් නම් මොකක් කියන්නේ මොකක්ද කියන එක ගැන දන්නවා ඇති කියලා. ඒ වගේම ලොගෝ වල සෝස් ෆයිල් එක, AI ෆයිල් එක අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මේ ෆයිල් අප්ලෝඩ් කරලා පස්සේ මෙයාලා මෙතනදී මේ දාලා තියෙන කරුණු ටිකක් තියෙනවා. මෙන්න මේ විදිහට සේව් කරන්න ඕනි. ඔයාලා ෆයිල් එක අප්ලෝඩ් කරද්දී ඉලස්ට්‍රේටර් ෆයිල් එක. ඉලස්ට්‍රේටර් ෆයිල් තමයි මෙයාලා ගන්නෙ. ඒ වගේම තමයි මෙතන හරිම සෝස් ෆයිල් එක අප්ලෝඩ් කරන්න අනිත් දේ තමයි මේගොල්ලෝ ඉල්ලන්නේ quality designs. ඔයාලා නිකන් ආවට ගියාට logo design එකක් හදලා අප්ලෝඩ් කරන්න හිතන්න එපා. හොඳ quality designs දාන්න පුරුදු වෙන්න. ඉතින් එහෙම designs දැම්මම ඔයාලගේ sale එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ account එක හැදුවට පස්සේ ඔයාලා logos ටික අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ account එක මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් මෙතනදී approved කියලා තියෙන්නේ logo එක අපි database එකේ ඒගොල්ලෝ approve කරලා තියෙනවා ඒගොල්ලන්ගේ database එක දාන්න. එතන not approved කියන්නේ මෙතනදී එයාලා reject කරලා තියෙනවා අපේ logo එක. එයාලගේ system එකට match වෙන්නේ නැහැ හරිය එක්කෝ සමහරකට මේ වගේ logo එකක් similar එකක් තියෙන්න පුළුවන්. ඒ වගේ එක reason තියෙන්න පුළුවන්. හරියට ඒක කියන්න බෑ. එතකොට ඔයාලට තියෙන එක කමන්න අතහැරලා අලුතෙන් logo එකක් හදලා ආපහු upload කරන්න. ඉතින් මෙතනදී තව දෙයක් පෙන්වන්න. මෙතනදී එක logo එකක් එකපාරයි අපිට sell කරන්න පුළුවන්. sold to කියලා තියෙනවා මේ කාටද විකුණුවා කියලා. ඉතින් ආයේ මේ logo එක ආපහු sell කරන්න විදියක් නැහැ. හැබැයි වාසිය තියෙන්නේ portfolio එකේ පෙන්නනවා මෙයා මේ logo එක sell කරලා කියන එක ගන්න කෙනෙක්ට මේ logo එක අපේ portfolio එකේ පෙන්නනවා. එතනින් එහාට ගියාම අපිට කැමති price එකක් මෙතනදී දෙන්න පුළුවන්. මම අර කලින් කතා කරා වගේ price එක දෙන තැන කැමති minimum එක $49. හැබැයි ඊට වඩා අපිට වැඩි price එකක් අඩු එකක් දෙන්න පුළුවන්. ඉතින් ඕන ගාණක් දෙන්න පුළුවන්. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම දන්නවා මේ වීඩියෝ එක සමහරට බලන්න ඇති Fiverr ගොඩක් කරන අය. Fiverr වලදී logo design කරන කට්ටිය බලනවා ඇති. ඉතින් ඔයාලා දන්නවා Fiverr වල logo design කරද්දී logo design වල අනන්තවත් වෙන දෙයක් තමයි concept එක හරියන්නේ නැතුව logo එක අයින් කරන එක. client එකට කැමති නැති වෙන එක. එතකොට ඔයාලට කරන්න පුළුවන් දේ තමයි මේ logo එක අරගෙන ඒකේ නම මාරු කරන්න. client දෙන නම නෙවෙයි. අනිත් name එක මාරු කරලා මේ design BrandCrowd site එකට upload කරන්න පුළුවන් එක වෙනවා. ඉතින් මේ විදිහට upload කරලා පස්සේ ඔයාලා හිතන්න දැන් මම මෙතනදී logos 20ක්වත් මම upload කළා නැහැ. තාම logos 10ක් විතර තියෙන. ඉතින් මට chance එකක් පොඩි ආවා. හැබැයි ඔයාලා හිතලා බලන්න. ඔයාලට පුළුවන් නම් logos 1000ක් හෝ ඊට වැඩි ගාණක් ඔයාලට මේ site එකට upload කරගන්න. මම දන්න ටික ලොකු ගාණක්. හැබැයි දවසකට 3ක් විතර දැම්මොත් ඔයාලට අවුරුද්දක් විතර යද්දී ටාගට් එකට යන්න පුළුවන්. ඉතින් ලොකු අවස්ථාවක් tie logos හොඳ ගාණකට sell කරගන්න පුළුවන් වෙයි. ඉතින් මම කලින් කිව්වා වගේ මට offers දෙකක් විතර මිස් වෙලා තිබුණා ලොකු ගණන් වලින් ආපු. හැබැයි මම පොඩි offers දෙක වුණත් පස්සේ අපි accept කරා. ඉතින් මේවා නිකන් ඔයාලට හොයන්න පුළුවන් දේවල්. ඔයාලා Fiverr කරනවා නම් ඒ ඉතිරි වෙන logos ටික මේකට upload කරලා ඔයාලට නිකම්ම ගාණක් හොයාගන්න පුළුවන් අවස්ථාවක්. අනිත් ඒ තමයි ගාණ ටිකක් වැඩියෙන් අපිට sell කරන්න පුළුවන් අවස්ථාවක් තියෙන නිසා හොඳ අවස්ථාවක් ඒ logo design කරන අයට. ඉතින්
මේක එච්චර අමාරුම දෙයක් කියලා කියන්න බැහැ මොකද ඔයාලට තියෙන්නේ නිකන් ප්‍රොෆයිල් එකක් හදලා ලෝගෝස් ටික අප්ලෝඩ් කරලා පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා දාන්න විතරයි වෙන කිසිම දෙයකට මහන්සි වෙන්න ඕනේ නැහැ. අනිත් තමයි මේකේ පේමන්ට් එක ලංකාවට ගන්න පුළුවන් Payoneer සහ PayPal හරහා ඒකේ account කියන settings වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් edit කරන්න. මෙතනදී account විදිහට මට යන්න විදියක් නැහැ මොකද account එකේ details ඔක්කොම ටික පෙන්නනවා මේ ඕනම කෙනෙක්ට ගන්න බලන්න ලේසි නිසා. ඉතින් ඔයාලට තියෙන පොඩි දෙයයි මෙතන ඇඩ්‍රස් එක සහ පේමන්ට් මෙතඩ් එක මොකද්ද PayPal ද Payoneer ද කියලා අහන එක තමයි කරන්නේ. ඉතින් BrandCrowd කියන්නේ හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් මම හිතනවා මේක ඔයාලට හොඳ දෙයක් ගන්න පුළුවන් කියලා. තාම මට වීඩියෝස් හම්බුන්නේ නැහැ BrandCrowd ගැන වැඩි කරපු. ඉතින් මම හිතුවා ඔයාලට මේක වැදගත්යි කියලා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. වීඩියෝ එක share කරන්න තවත් ඔයාගේ යාළුවන්ට සහ Fiverr ඊට අමතර freelancing කරන අයට බලන්න share කරන්න. තව සා logo design ඉගෙන ගන්න කැමති අයට බලන්න share කරන්න අමතක කරන්නත් එපා. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු තවත් දුරටත් තවත් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙනකන් like කරලා වීඩියෝ එකට share කරන්න අමතක කරන්නත් එපා.